මැතිවරණ ව්‍යාපාරයට ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් ඉතින් අද කියලා හෙට පොරොන්දු කඩ කරනවා වගේ අර අපේ ප්‍රතිවාදීන් වගේ මං හැසිරෙන්න යන්නේ නැහැ. උළුවන් තරම් දුරකට උත්සාහ කරනවා මේ වැඩකට යුත කරන්න. මහ ලොකුවට එලිපිට ප්‍රකාශ කරාට අදටත් ඒ දේ සිද්ධ වෙනවානේ. පුළුවන් තරම් දුරකට මේ පරිසර හානිය වළක්වන්නට අපි කටයුතු කරනවා. මං හිතන්නේ එක්සත් ජාතික පක්ෂයේ හෝ පෙරමුණේ පාක්ෂිකයන්ට හැසිරෙන ආකාරය කියන්න අවශ්‍ය නැහැ. ඔබතුමා හොඳට ඉතිහාස පොත බලන්න, ඒක ඔබතුමන්ලා කියන්න ඕනේ අර පවුලේ නියෝජනය කරන කණ්ඩායම් වලට. මොකද අපි ළඟ ප්‍රචණ්ඩත්වය නැහැ. මමත් මගේ සමාජික ප්‍රචණ්ඩත්වයට ලකුණු අය. අපේ වේදිකා ගිනි තිබ්බා, අපේ ස්ටේජ් ගිනි තිබ්බා, මේ සංගීත සම්දර්ශන වලට ආපු ඒ වාහන ටික ගිනි තිබ්බා. අපි ළඟ ප්‍රචණ්ඩත්වය කිසිසේත් නැහැ. දැන් අර හිටියා වගේ පසුපෙළේ මන්ත්‍රීවරු ඉදිරියේ ඒ විශ්වාසයද තියෙන විශාල වශයෙන් සහයෝගයේද ඒ ස්ටෑන්ඩ්ගේ සහයෝගය හැමෝගෙම සහයෝගය. මට දැන් දරා ගන්න බැරි මේ පොහොට් වෙන ලැබෙන සාය. මොකද කිව්වේ? අනේ නම් ප්‍රසිද්ධියේම මම නිවේදනය කරනවා, මාධ්‍යවේදීතුමාම දැන් කිව්ව දැන් ඇති කියලා. එහෙනම් නතර කරමු. මේ අනිත් එක මේ මම පොඩි ඉල්ලීමක් කරන්න. අපේ දැන් පොඩ්ඩක් හිතලා බලන්න, අර එක්තරා පාර්ශ්වයන් නියෝජනය කරන අපේක්ෂකතුමාට දෙන්නේ නැහැ නේ ඔබතුමාලට මූණ දෙන්නේ. මොකද ඔබතුමාලා ඇයි ඒ ප්‍රශ්න ඒගොල්ලොන් එහෙම ප්‍රශ්න අහන්නේ නැත්තේ? ඒ කණ්ඩායම ඔබතුමාලට බය වෙලාද, ඔබතුමාලා එයාට බය වෙලාද? ඒ ප්‍රශ්නෙට මාධ්‍යවේදී තුමාලා සිරු දෙනාම නිහඬයි. ඒක මතක සතුටුයි, දැන් අපිට සතුටුයි. නෑ මම විශ්වාස කරනවා එදා කිව්වා වගේ මේක රනිල් වික්‍රමසිංහ මහත්තයේ ගේමද දන්නේ නැහැ කියලා කිව්වා. ඒ වගේ මට පේන විදිහට එක්සත් ජාතික පක්ෂය ඒක මතකව අපේ අපේ අපේක්ෂකයා ඉදිරිපත් කළා දිනවා. මම හිතනවා තාමම දින 51කින් දින 51ේ විප්ලවයේ අගමැතිතුමා බේරුවා වගේ අපි මේ දින 51ේදී ජනාධිපති හැටියට සත්‍ය ප්‍රේමදාස මහත්තයා පත් කරනවා කියලා ඔක්කොලාම ඒක මතක එකතු වුණා.